ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ හාල් පිටි සහ පොල් කිරි එකතු කරලා පුළුන් වගේ ඉඩ්ලි ලේසියෙන් හදන ක්‍රමයක්. අපි දැන් බලමු මේ ඉඩ්ලි හදන්නේ කොහොමද? වුණා කරන්නේ මොනවද කියලා. හාල් පිටි ග්‍රෑම් 200ක්. ඔයාලට කඩේ හාල් පිටි, ගෙදර කොටන හාල් පිටි, ඉන්දියාප්ප පිටි ගන්නත් පුළුවන්. ඔයාලා හාල් පිටි ගන්නකොට බැදපු හාල් පිටි ගන්න එපා. පාම් පිටි ග්‍රෑම් 50ක්. ඔයාලට පාම් පිටි වෙනුවට උඳු පිටි ග්‍රෑම් 50ක් එකතු කරගන්නත් පුළුවන්. උකු පොල් කිරි අවශ්‍ය ප්‍රමාණයට. ඔයාලට පොල් කිරි වෙනුවට වතුර ගන්නත් පුළුවන්. yeast තේ හැන්දක්. සීනි තේ හැන්දක්. ලුණු රස අනුව. මුලින්ම ඉඩ්ලි මිශ්‍රණය හදාගන්න හාල් පිටි වලට පාම් පිටි, yeast, සීනි එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට උකු පොල් කිරි ටික ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඔයාලා ඉඩ්ලි මිශ්‍රණය හදාගන්නකොට මේ වගේ ටිකක් උකුවට හදාගන්න. දැන් ඉඩ්ලි මිශ්‍රණය පැයක් පිපෙන්න වහලා තියාගන්නවා. පැයකට පස්සේ ඉඩ්ලි මිශ්‍රණය මේ වගේ හොඳට පිපිලා තියෙනවා. දැන් ඉඩ්ලි මිශ්‍රණයට රස අනුව ලුණු එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉඩ්ලි මිශ්‍රණය දාගන්න පීරිස්කෝප්පවල තෙල් දාගෙන ලෑස්ති කරගත්තා. ඔයාලට පීරිස්කෝප්ප වෙනුවට ඇලුමිනියම් කප්වල උනත් හදාගන්න පුළුවන්. දැන් ඉඩ්ලි මිශ්‍රණය සමානව කෝප්පවලට දාගන්නවා. ඔයාලා ඉඩ්ලි ස්ටීම් කරගන්නකොට රයිස් කුකර් එකේ හෝ ස්ටිමර් එකේ වතුර උතුරවා ගත්තට පස්සේ ස්ටීම් කරගන්න. දැන් ඉඩ්ලි මිශ්‍රණය විනාඩි 15ක් ස්ටීම් කරගන්නවා. විනාඩි 15කට පස්සේ ඉඩ්ලි ස්ටීම් වෙලා තියෙනවා. ඔයාලට මේ ඉඩ්ලි පොල් චට්නි, මස්සොදි, මාළුවොදි එක්ක රස බලන්න පුළුවන්. ඔයාලත් මේ ක්‍රමයට මේ රසම රස ඉඩ්ලි හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න.